බල්ලා කණ්ණාඩිය ඉදිරියට ගිය විට වන දේ. බල්ලා කණ්ණාඩිය ඉදිරියට ගිය විට ඌට පේනවා තව බල්ලෙක් කණ්ණාඩිය ඇතුලේ ඉන්නවා කියලා. ඉතින් ඌ කණ්ණාඩියට බුරනවා. මොකද ඌගේ භූමි සීමාවට වෙන බල්ලෙක් ඇවිත් කියලා හිතන නිසා. මේ බල්ලා පුරනකොට කණ්ණාඩියේ ඉන්න බල්ලත් පුරනවා. දැන් මෙහෙම බුරලා මේ බල්ලට හති වැටුනාම ටිකක් විවේක ගන්න වෙන පැත්තකට ගිහින් ඇලවෙනවා. මේ බල්ලා හිතනවා මම මෙතන විවේක ගත්තට අර කණ්ණාඩියේ ඉන්න එක එතන තාම ඇති. දිගටම ඒක එතන හිටියොත් මට මගේ භූමි සීමාව නැති වෙනවා කියලා හිතලා මේ බල්ලා ආයෙත් ගිහින් එබෙනකොටම අර කණ්ණාඩියේ ඉන්න බල්ලත් මෙන්න එබෙනවා. කණ්ණාඩියේ බල්ලෙක් ඉන්නා බවට ඌට තවත් තහවුරු වුණා. අපි හිතමු අපිට විශේෂ හැකියාවක් එනම් සත්තු එක්ක කතා කළ හැකි අභිඥාවක් වාගේ දෙයක් ඇවිල්ලා බල්ලට කිව්වොත් බල්ලෝ ඔය උඹට පේන්නේ උඹේම ඡායාව. නැතුව එතන ඇති බල්ලෙක් නැහැ කියලා. උඹ එතනට ගියාම තමයි උඹේ කයේ ඡායාව කණ්ණාඩිය මතට වැටෙන්නේ. උඹ එතනින් අයින් වුණාම ඒ ඡායාව කණ්ණාඩියෙන් නැති වෙනවා. බල්ලා පිළිගනීද? නෑ නේද? ඇයි ඒ? මන්ද ඌට ඒක පිළිගන්න තරම් ප්‍රඥාවක් නෑ. දැන් බලමු අපේ ප්‍රඥා මට්ටම. ගෙදර ඉන්නා මව බැලීමට යෑම. අපි අම්මාව බලන්න ගෙදරට යන්නේ ගෙදර අම්මා ඉන්නවා කියලා සිතුවිල්ල ඇතිවයි. එනම් ගෙදරට ගොස් අම්මව දකින්න ඉස්සර වෙලා අම්මා කියන කෙනා අපේ හිතේ හිටියා. පැත්තකට විවේක ගන්නකොට උගේ හිතට කණ්ණාඩිය බල්ලෙක් ඉන්නවා බවට ආව සිතුවිල්ලම ඕක නෙමෙයිද? එහෙම හිතාගෙන ඌ කණ්ණාඩිය ඉස්සරහට එබෙනවත් එක්ක මෙන්න අර බල්ලාත් එබෙනවා කියලා බල්ලට හිතෙනවා. අපි අම්මගේ ඉස්සරහට ගියාම මෙන්න මගේ අම්මා ඉන්නවා. ඉතින් ඇත්තටම අපි හිතන්නේත් බල්ලා වගේ නෙමෙයිද? හොඳට නුවණින් හිතා බලන්න. ඇත්තටම වන්නේ කුමක්ද? බල්ලා කණ්ණාඩි ඉදිරියට ගියාම උගේ ඡායාව කණ්ණාඩියට වැටෙනවා. අපි අම්මගේ ඉස්සරහට ගියාම අම්මගේ ඡායාව අපේ මසසට එනම් චක්කු ප්‍රසාදයට වැටෙනවා. ඉතින් ආලෝකයේ ඇති තැන බාහිර රූපේ ප්‍රතිබිම්බය මසස හේතු කරගෙන ඇසේ හට ගන්නා හිත පහළ වෙනවා. බල්ලාගේ උදාහරණයේදී අම්මගේ උදාහරණයේදී උනේ එකම දේ නෙමෙයිද? නැතුව බල්ලා හිටපු අනිත් බල්ලාත් කණ්ණාඩියේ හිටියා නෙමේ. අපි හිතන් හිටියා අම්මා ගෙදර හිටියා නෙමේ. පෙර නොතිබීම හේතු ඇති කල ඵලය හටගත්තා. අනිත් කාරණය නම් අපේ ගෙදරට ගියාම අම්මව දකින විටම අපිට හිතෙන්නේ අම්මා මේ ඉන්නේ කියලා. අපි මේ වෙලාවේ ඉන්නේ වර්තමානයේ නොවේ අතීතයේ. මන්ද අපේ ඇස මේ ඉන්නේ අම්මා කියා කීවේ නෑ. බාහිර රූපයක් එනම් අම්මගේ රූපය මම තමයි අම්මා කියා කීවේ නෑ. අපේ හිතයි එසේ මේ අම්මා කියලා කියන්නේ. අම්මා කියන සිතුවිල්ල අපි සිතින් සිතාගත් එකක්. පොඩි කාලේ කියා ආසා දැනගත්ත මතකයක්. ඒ කෙසේ දෙයක්. අප ඉදිරියේ තියෙන රූපය පෙන්නා අම්මා කියා අපිට හිතට කාවැද්දුවා. එවිට මනස විසින් මසසට වැටුණු රූපේ ඡායාව කනට පතිත වූ ශබ්දයයි ගැටගසා තමයි අම්මා කියලා කෙනෙක් සිටිනා බවට හදාගත්තේ. දැන් ඉතින් මේ පංච කන්දය එනම් මනුස්ස රූපය දැක්ක හැටියෙම අම්මා කියන නම මතක් වෙනවා. නාමය රූපයක් ගැට ගැහෙනවා. නාමය රූපයක් ගැට ගැසීම නිසා අම්මා කියන නම මතක් වෙනවා. ඒ බව දැනගන්නා සිතුත් පහළ වෙනවා. එනම් විඥාණය. ඒකට තමයි කියන්නේ නාම රූපපච්චය විඥාන කියලා. මහා නිදාන සූත්‍රයේ මහා වග්ගය දීඝනිකාය. අම්මා පමණක් නොව අන් සීල වස්තුන්ද, ශබ්දයන්ද, රසවල්ද, ගන්ධවල්ද, පහසවල්ද, හෝඩියේ තියෙන අක්ෂරද යන මේ සියල්ලටම දමා ඇති නම් සියල්ල හුදෙක් මේ සමාජයේ මිනිසුන් අතර අදහස් වමාරු කර ගැනීමට පහසුව පිණිස දමාගත් නම් මිසක් ඒවායේ සත්‍ය වශයෙන් අපට පේන, ඇහෙන, දැනෙන හා විඳින දෑගෙන සත්‍ය නොකියවේ. සත්‍ය වශයෙන්ම ඒ නමින් කියවෙන්නේ ඒ පේන, ඇහෙන, දැනෙන දේවල්ම නම් අප පුටුව කී සැනින් මේ ලෝකයේ සියලුම දෙනා ඒ කුමද්ද බව දැනගත යුතුය. ඒ රටේ භාෂාව අනුව ඒ අය එකම වස්තුවකට විවිධ නම් යොදා ඇත. උදාහරණ සිංහලෙන් පුටුව කියා පැවසුවද ඉංග්‍රීසියෙන් චෙයා කියලා කියනවා. ජපන් වලින් ඉසු කියා කියනවා. ජපන් වලින් ඉසු කියා කියනවා. අපි අම්මව හමු වෙලා ගෙදරින් එළියට ගියත් අම්මා තවම ගේ ඇතුලේ ඉන්නවා කියන සිතුවිල්ල ඇතිවයි
අපි පිට වෙන්නේ. අර බල්ලා විවේක ගන්න කොටත් ඌට හිතුනේ එහෙමයි. කණ්ණාඩියේ තවමත් බල්ලෙක් ඉන්නවා බවටයි. බල්ලට මෙන්ම අපිටත් සැබවින්ම හේතුඵල ධම ගැන සැබෑ අවබෝධයක් ඇත්ත. අවංකව සිතා බලන්න. දකින්න ඉස්සර වෙලාත් අම්මා හිටියා. දකින්න වෙලාවෙත් අම්මා ඉන්නවා. දැක්කට පස්සෙත් අනාගතයටත් අම්මා ඉන්නා බවට අපි හිතනවා. අපි රැවටිලා ඉන්නේ. සත්‍ය වශයෙන්ම සිදුවන්නේ දකින්න කලින්නුත් අම්මා හිටියා නෙමේ. දකින්න වෙලාවෙත් අම්මා ඉන්නවා නෙමේ. දැක්කට පස්සෙත් අම්මා ඉන්නවා නෙමේ. පෙර නොතිබීම හේතු ඇති කල හටගෙන හේතු නිරුද්ධ වී ගිය කල ඵලයේද ඉතුරු නැතිව නිරුද්ධ වී යයි. යං කිංචි සමුදය ධම්මං සම්බන්ත නිරෝධ ධම්මං. තෙරුවන් සරණයි.